හායි යාළුවනේ, මගේ වීඩියෝ වැඩවලට Osmo Pocket 4 එකක් ගන්න ඩිමල්ස් කැමරා ස්ටෝර් එකට ආවා. ඉතින් මේ දවස්වල හැමෝම හොයන ඇක්ෂන් කැමරාවක් තමයි Pocket 4 කියන්නේ. ඉතින් මම මේක යූස් කරලා මේකේ රිවිව් එකක් දෙන්න. අද අපි මේ රිවිව් එක බලමු. සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරගෙන ආවේ ටිකක් වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. ඔයා TikTok එකට, Facebook එකට, Instagram එකට එක එක රීල්ස් හදන්න කැමති කෙනෙක්ද? ඉතින් එතකොට කැමරාස්, ට්‍රයිපොඩ්ස්, ගිම්බල් හැමතැනම අරගෙන යන එක හරි කරදරයි. ඉතින් ඔයා ට්‍රැවල් කරන්න කැමති ව්ලොගර් කෙනෙක් නම් මේ වීඩියෝ එක මිස් නොකර අනිවාර්යෙන් බලන්න. මොකද මේ වීඩියෝ එක අද අපි අරගෙන ආවේ වීඩියෝස් කරන්න කැමති ඔයා වෙනුවෙන්මයි. ඔන්න ඉතින් ගැජට් ගර්ල් කිව්වා වගේ අද අපි පොකට් 4 එකේ රිවිව් එක කරන්නේ පොකට් 3 කැමරා එකෙන්. මේ පොකට් 4 කැමරා එක කොයිතරම් පුංචිද කියලා කියනවා නම් ඔයාලගේ අත් දෙකෙන් වුණත් මේක මෙන්න මෙහෙම වහගන්න පුළුවන්. ඉතින් මේ පොකට් 4 එකේ තියෙන ලොකුම වාසිය තමයි මේකේ ඇතුලෙන්ම ඉන්බිල්ඩ් වෙලා එන ගිම්බල් එක. ඉතින් මේ නිසා ඔයාලා ෂූට් එක අතරතුරදී කොයිතරම් මූව් වුණත් වීඩියෝ එකට ඒක කිසිම බලපෑමක් වෙන්නේ නෑ. හරිම ලස්සනට ස්මූත් වීඩියෝ එකක් රෙකෝඩ් වෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන අලුත්ම සෙන්සර් එක නිසා මේකේ කලර්ස් හරිම ලස්සනට සහ හරිම පැහැදිලිව පේනවා. ඉතින් ඔයාලා නයිට් ෂූට් එකක් කරත් ආලෝකය අඩු තැනක ෂූට් එක කළත් ඔයාලගේ වීඩියෝ ක්වොලිටි එකට කිසිම හානියක් වෙන්නේ නැතුව හරි ලස්සන 4K videos ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම රොටේටබල් ස්ක්‍රීන් එකක් තියෙන නිසා ඔයාලා ගන්න වීඩියෝ එක හරිම ලේසියෙන් ඕනම පැත්තකට හරවලා බලන්නත් පුළුවන්කම තියෙනවා. ඔයා තනියම වීඩියෝස් කරන කෙනෙක් නම් මේ කැමරා එකේ තියෙන ඇක්ටිව් ට්‍රැක් එහෙම නැත්නම් AI තාක්ෂණය ඔයාට හරිම යූස්ෆුල් වෙනවා. ඒ හරහා ඔයාට පුළුවන් මේ කැමරා එක එක තැනක තියලා ඔයා කරන ඕනම වැඩක් ඔයාට හරිම පහසුවෙන් ෂූට් කරගන්න. ඔයා කොයි පැත්තට මූව් වුණත් කැමරා එක හරි ලස්සනට ඔයාව ෆෝකස් එකේම තියාගෙන ඉන්නවා. හරියට දැන් මේ මමත් ඇක්ටිව් ට්‍රැකින් මෝඩ් එක ඔන් කරලා රෙකෝඩ් කරනවා වගේ. ඒ වගේම ඔයාට පුළුවන් ස්ක්‍රීන් එක රොටේට් කරලා TikTok හෝ Reels වලට හරියන්න වීඩියෝස් ෂූට් කරගන්න. වීඩියෝ එකක් ක්වොලිටි වෙන්න නම් ඒක ලස්සන විතරක් වෙලා මදි. අනිවාර්යෙන්ම ඒකේ සවුන්ඩ් එකත් පැහැදිලි වෙන්න ඕනේ. ඉතින් Osmo Pocket 4 එකත් එක්ක එන මේ වයර්ලස් මයික් එක නිසා ඔයාලා පාරේ ඇවිදගෙන යන වෙලාවක හරි වාහනවල සද්ද පාරේ සද්ද බද්ද කොච්චර තිබුණත් ඒවා අයින් වෙලා ඔයාගේ වොයිස් එක විතරක් හරි ලස්සනට පැහැදිලිව රෙකෝඩ් කර ගැනීමේ හැකියාවත් ඔයාලට මේ හරහා ලැබෙනවා. මේකේ බැටරිස් හරිම වේගයෙන් චාර්ජ් වෙනවා වගේම එක දිගට ලොකු කාලයක් ඔයාලට වීඩියෝ ෂූට් කර ගැනීමේ හැකියාව මේ පුංචි කැමරාව මගින් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයත් Osmo Pocket 4 එකක් ගන්න හොඳම තැනක් හොයනවා නම් ඔයාට වගකීමක් ඇතුව Osmo Pocket 4 එක ගන්න තියෙන හොඳම තැන තමයි නුගේගොඩ තියෙන අපේ ඩිමාල්ස් කැමරා ස්ටෝර් එක. ඉතින් Pocket 4 එක විතරක් නෙමෙයි ඔයාට අවශ්‍ය කරන ඕනෑම කැමරාවක් කැමරා උපාංගයක් ලබා ගන්න නුගේගොඩ තියෙන ඩිමාල්ස් කැමරා ස්ටෝර් එකට අදම කෝල් එකක් දෙන්න.